අඩේ වතුර උඹ මට වමනේ යවයි බං. මේ මම එක්කෙනෙක්ට ඌ කෙරෙව්වා. ඒ ළමයා බිව්වා හැබැයි. හරි. දෙවෙනි එක ඈ. දන ගහගෙන ඉන්න මැච් එක ඉවර වෙනකම්ම. ඔයාගේ ෆුල් බොඩි එකම අපිට පේන්න ඕනේ ඈ දන ගහන එක. ඉතින් බං ඕක පෙන්නනවා නම් මං නටනවනේ. මට ඒක තමයි එපා කියලා තියෙන්නේ. ආ ඉවර කරන්න ඕනේ. ස්නයිප් අනේ ස්නයිප් කරයිද දන්නේ නෑ ස්නයිප් කරන්න කවුරුත් නෑ අපිට. හරි මැච් තුනක අනිත් එක ඔයා පුටු උඩ නැගගෙන ඉන්න. රොනාලි මට මෙච්චරක් පේන ඒවා විතරයි කරන්න කියලා තියෙන්නේ. මෙච්චරක් පේන දේවල්. හරි, ඔච්චර පේනවා මොකද්ද තියෙන්නේ? හරි. ඔයා මගේ MVP ගේ නම හරි මගේ MVP ගේ නම ලියාගන්න. කවුද MVP? ෆෝ නමකුත් නෑ මේකට දාන්න ඕන නම. ඩංගයා කියලා ලියාගන්න. ඩාගයා. හරි. ලියාගන්න. ලියාගන්න දඟයා කියලා. දඟයා කියලා ලියාගෙන මං දැන් මොකද දඟයාට කියන්න ඕනේ? දඟයා I love you කියන්නද? අන්න හරි 10 පාරක් කියන්න දඟයා I love you දඟයා I love you දඟයා මං කියන්නේ මොකද ඔයා කියන්නේ? ඒක තමයි කියන්නේ. ඔන්න හරි. දඟයා රොනාලි love call ලියාගත්තේ නෑ නේ. ලියාගෙන කියන්න ඕනේ. මෙතනද? ලිප්ස්ටික් තියෙන්නේ කට වහගන්න. ලිප්ස්ටික් තියෙන්නේ ඒ ලිප්ස්ටික් එකකින් දඟයා කියලා ලියාගන්න. කටින් I love you කියන්න. දඟයා කියලා මෙහෙම ලියාගන්න මට පිස්සුද දඟයා එතන ලියාගන්න. ඉරණංකාරයා ඔයා පනිෂ්මන්ට් කරලම නැද්ද? නෑ. අපි කරපු පනිෂ්මන්ට් හැටියට අනේ දෙයියනේ. ඔතන මට දඟයා කියලා ලියාගෙන හෙට දවසේ අරයට නඩු බේරන්න එන්නේ දඟයත් එක්ක එලා. හරි එහෙනම් වෙන මොකුත් ඕනේ නෑ. I love you කියන්න පුළුවන්ද? ඒ නම කියලා පුළුවන්ද? දඟයා I love you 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 දඟයා I love you. හරි දඟයා I love you ඈ. ඔයා වැඩි මේ ඉන්බොක්ස් එකට එහෙම යන්න එපා ඈ. හරි. අපි මැච් එක හරි. අනේ මේ ඉන්න එක හරි ඊළඟ මැච් එකේ පනිෂ්මන්ට්. ආයෙ පනිෂ්මන්ට් නෑ. මෙයාගේ එක්කෙනා මේ අපි දෙන්න මේ විහිළුවට දෙයක් කරන්නේ ඒ නිසා ඒක ලොකුවට ඔළුවට අරගෙන ඒ ළමයට බනින්න එපා ඈ. එහෙම බැන්නොත් ඔයා මට කියන්න මං එයාව එල්ලනවා. මෙන්ෂන් එකක් දානවා. හරි හරි ඇති. ඒකනේ හරි ඒකනේ බලමුකෝ. විහිළුවට කියන්නනේ ඔයත් ඉන්න කඩුව පාඩුව. මේ ළමයි. දඟයා thank you. Night shade thank you. Sahan thank you. Thank you ළමයි. මේවා පනිෂ්මන්ට් නෙමෙයි. ඒ වුණාට ෆෝකස් කරන්න. ප්ලීස් ෆෝකස් කරගන්න. හරිද? එච්චරයි. හරි. දඟයා දැන් ලයික් වත් කරන්න. ඔයා තමයි දඟයා වාසනාවන්තයා මේකේ හොඳේ. මං ඔන්න ෆස්ට් ටයිම් නොදන්න කෙනෙක්ට එහෙම කිව්වා. දඟයා ඔයා තමයි මගේ මීළඟ මෙම්බර් එකේ උපරිම ඉන්න කෙනා. ඇත්තද? ඒ කල්පනා කරන්න මං බ්ලොක් ලිස්ට් එකට දාන්නම්. ආයේ ඇල්ප මල්ලි. තව එක්කෙනෙක් ඉන්නවනේ දාන්න. ඇයි? අන්න ගව් දාලා. ආ ඒ අචිල අචිල. අචිල ගාව අචිල නිකන් ගහනවා. ඔව්! මේ මොකද මේ? පටසිරි. මේ මොකද්ද ඒ කරේ? 5x වුණාද ඔය මොකද්ද? 2k මේ මේකද ගිෆ්ට් එක? එයා අචිල? මේ මම විහිළුවට කියලා හිතුවේ ඇත්තට කියලා හිතුවේ නෑ. ඒ මොකද්ද ඒ කරේ? Congratulations. මේක 5x වුණා. ආ 2000 එකනේ. ලයික් වත් දාන්නේ නෑ අප්පා මේ කට්ටිය හරි නරකයි. අචිල දඟයා නෑත් එක්කයි දඟයා මිසින්. හරි හරි නිකන් ඉන්න එහෙනම්. SS එක වැදුනේ නෑ. සමින්ද welcome. ඔච්චර කවුද ගහන මං ලයික් එකක්වත් දාන්න කෙනෙක් නෑ. අචි. අචිල ඒක SS එක වැදුන්නේ නෑ මගේ අතින්. අචිල. Congratulations අච්චිලා. Guys, one more rose. Sahan, thank you. Sorry කියන්න එපා. It's okay. Don't worry about, huh? Be cool. It's okay. ඒ දඟයා අපිට කන කරන්න. ඩබල් එකේ ලයන් කිටි ගැහුවා නම් කොහොමද? මම අර ටිකක් මෙහා වෙලා ඉන්න හලෝ. ඇයි? Cool down. ඇයි? කූල් වෙන්න. නෑ මට SS එක ගහගන්න බැරි වුණා මේ මෙම්බර් ලෙවල් රීච් වුණා. ආ ඒක වෙනම හදන්න. පනිෂ්මන්ට් මං මෙයාලා කියනවා මට පනිෂ්මන්ට් ඕකට මට කන්න වෙනවා. කවුද මට ඔච්චර ගහන්න ඉන්නේ? ආ දැන් පනිෂ්මන්ට් රොනාල්ඩෝ. පිස්සුද මට කවුද ගහන්න ඉන්නේ එච්චර? අජිලා thank you අජිලා. වව් Thank you අජිලා. මං මුකුත් හිතන්නේ නෑ හද එහෙම මට එහෙම කරන්න ඕනි කියලා එකක් නෑ. හරිද? ඒ නිසා අවුලක් නෑ. මම මොකක්ද අනේ කල්ලි වල්ලි. Thank you. සහන්ට වැටුනේ ඔයාලා අයියෝ සහන්. සහන් සහන් දෙක තියාගෙන කරකෝ කරකෝ ඉන්න. එපා. සහන් දෙකේ කැරකි කැරකි තමයි ඉන්නේ. එපා නෑ මට හිනා. ගහපන් සහන් ඊළඟ ක්වෙස්චන් මොකද්ද දන්නේ? මේ සහන් මේ මෙයාගේ හිනාවට මට මේකට ගහන්නමයි හිතෙන්නේ. අච්චිලා ආය ගහමු. මට බෑ. Danghia, Danghia per favore. Danghia per favore mangiamo dai. තව නම දහයි, තව නම දහයි. නෑ නෑ. හරි තරහ නෑනේ. ෂෙයා ගන්න එපා දංගියා. ඊළඟට තරහ නෑනේ. අනේ රොනාලි තරහ පිස්සුද? අන්න රොනාලි දැන් මටත් ඒක අවුල් රොනාලි සිරාවට මට අවුල්. මොකද වින් ටිකද? පිස්සුද නේ? මං තරහ වෙන්නේ නෑ අච්චිලා. එහෙනම් වින් ටික නෙමෙයි අනේ මේ මෙයා ඒ පැත්තට ගහන්න නැතුව මට එල්ල ගහපු එක මට අවුල්. ඇයි ඒ? පිස්සු අච්චිලා. ගියා. පිස්සු මං කවදාකවත් එහෙම හිතන්නේ නෑ. එයා 28ට ගියා. රොනාලි මගේ එකෙත් 28ට ගියා මේ පෙරේදා. නෑ නෑ. 26ට ගියේ රොනාලි එයා කිව්වේ ගිෆ්ට් මතකද? ලෙවල් ගිෆ්ට් ලෙවල් අප් වුණා. 28ට ගියාද? ඔව්, ඒකනේ ගැහුවේ. Congratulations අච්චිලා. අනේ දෙයියනේ. Congratulations gift level ගිහිල්ලා තියෙන මං හිතුවේ member level කියලා. ඒත් 26ට ගියා මට ඒකේ SS එකක් ගහගන්න බැරි වුණා මං SV එක ඕෆ් කරා. මට හිතුණා මෙයා ලෙවල් අප් වෙනවා කියලා. Congratulations අච්චිලා. දංගයා thank you. අච්චිලා thank you so much අනේ. Night shirt thank you Sahan..